කිසිම දෙයක් දන්නේ නැති කට්ටියට තමයි මේ වීඩියෝ එක දන්න කට්ටිය බලන්න එපා. මොකද දන්න කට්ටිය මේක බලුවේ කියලා ඉති වැඩක් නැහැ. දැන් YouTube එකෙන් සල්ලි හොයන්නේ කොහොමද කියලා කතා කරොත් YouTube එකෙන් සල්ලි හොයන්න අපි වීඩියෝ හදන්න දැනගෙන ඉන්න ඕනේනේ. හැමෝටම කම්පියුටර් එකක් ගෙදර නැහැ. හැමෝගෙම ගාව තියෙන මොබයිල් ෆෝන් එකක් නිසා මම මොබයිල් ඇප් එකක් ගැන කියන්නම් ඔයාලට කොහොමද වීඩියෝ එකක් හදාගන්න පුළුවන් ලේසිම සරලම ඇප් එකක් ගැන. ඒක CapCut ඇප් එක. CapCut එකෙන් අපිට පුළුවන් CapCut දෙවන්න මොකක් හරි CapCut මොකක් හරි ඔය CapCut ඔය ඇප් එකක් තියෙනවා හරිද? ඒ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මුලින්ම Play Store එකේ හරි Apple Store එකේ හරි iPhone වල Store එකේ හරි මේ Play Store එකේ හරි තියෙනවා හරිද? මේ Play Store එකේ අනිවාර්යෙන් තියෙනවා. අපි මුලින්ම කරන්න ඕනේ ඒක අපේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉන්ස්ටෝල් කරගෙන එතනින් එහාට ඒකෙන් වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන මම ඔයගලන්ට පැහැදිලිව කියලා දෙන්නම්. අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. නැත්තම් ඕනේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ කීයක් හරි හොයාගන්න. ඒ කියන්නේ YouTube එකෙන් ඇත්තටම සල්ලි හොයන්න පුළුවන්. මම වීඩියෝ හදන්න පටන් ගත්තේ 2017 වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට මම ගාව කම්පියුටරයක් තිබුණෙත් නැහැ. මම පළවෙනි වීඩියෝ එක හැදුවේ ෆෝන් එකකින්. LG ෆෝන් එකක්. K4 හරි K8 හරි මට මතක නැහැ හරියට මොඩල් එක. අපි ගාව තියෙන පොඩි ඩිවයිස් එකකින් අපිට වැඩේ පටන් ගන්න පුළුවන්. ඔයාලට YouTube එකෙන් සල්ලි හොයන්න පුළුවන්. බැරි නෑ අනිවාර්යයෙන්ම පුළුවන්. ඔයා මොනවා හරි දෙයකට දක්ෂ නම් ඔයාට ඒ දක්ෂ දේ පාවිච්චි කරලා ඔයාට ඒ දක්ෂ දේ වීඩියෝ කරලා සරල විදිහට කොහොමද වීඩියෝ එකක් එහෙම මෙහෙන් කපලා ඒකට මොනවා හරි ඉෆෙක්ට් එකක් දාලා නැත්නම් green screen එකක් දාගෙන කියන්නේ ඉතින්කෝ දැන් ඔයාලට subscribe කරන්න ඕනේ කියලා ඔයා දැකලා ඇති. දැන් මේ අයිනෙන් මම දාන්නම් දැන් මේ වාගේ subscribe කරන්න කියලා bell icon එක ඔබට එන්න ඒ වාගේ එකක් යනවා. ඒ වාගේ ඒවා දාන්න දන්නේ නැත්නම් ඒ වාගේ ඒවා කොහොමද දැන් සමහරු මම දැකලා තියෙනවා green screen එක ඒ විදිහටම අතෑරලා තියෙනවා වීඩියෝ එකට කොළ පාටට වටෙත් එක්ක green screen එක තියෙනවා. ඉතින් එහෙම නෙමෙයි ඔයා කරන ඔයාගේ content එකේ quality එක හොඳට හදාගන්න ඕනේ. ඒ කියන්නේ මම මේ කරන එකත් quality නැති වෙන්න පුළුවන්. ඊට වැඩි සුපිරි quality එකට කරගන්න ඉන්නවා. මම මේ කියන්නේ මෙලෝ හසරක් දන්නේ නැති කිසිම දෙයක් දන්නේ නැති කට්ටියට තමයි මේ වීඩියෝ එක බලන්න ඕනේ. දන්න කට්ටිය බලන්න එපා. මොකද දන්න කට්ටිය මේක බලුවේ කියලා ඉති වැඩක් නැහැ. දෙහිවල බීච් එකට ගිය පොඩි වීඩියෝ කෑලි 3ක්. වීඩියෝ කෑලි 3ක් අරගෙන මොබයිල් ෆෝන් එකකින් මම මේ හදන්නේ. ෆෝන් එකෙන් හදලා තියෙනවා. ඒකට පොඩි සවුන්ඩ් ඉෆෙක්ට් එකක් දාලා චූටි ෂොක් ගාලා වූ ඉෆෙක්ට් එකක් දාලා ඒකට green screen එකක් දාලා එතකොට one eternity හරි one මොකක්hari moment කියලා ඒ වගේ පොඩි කෑල්ලක් දාලා විහිළුවක් කරනවා කියන එක. ඒකට පොඩි ඉෆෙක්ට් එකක් දාලා ඒක තව පොඩ්ඩක් ලස්සන කරගන්න පුළුවන්. ඔයාගේ විහිළුව තව පොඩ්ඩක් ඇඩ්වාන්ස් කරගන්න පුළුවන් වීඩියෝ එක හරහා. සාමාන්‍ය සරල විදිහට කොහොමද වීඩියෝ එකක් කරන්නේ කියන එක ගැන මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම CapCut එක ඕපන් කරගෙන හරි sorry මේක CapCut මන් දන්නේ. හරි කොහොම හරි ඇප් එක ඕපන් කරගමු. ඕපන් කරගෙන මේ විදිහට ඒකේ තියෙන වීඩියෝ දෙක තුනක් අපි තෝරගන්න ඕනේ හරිද? මේ විදිහට වීඩියෝ කැලි දෙක තුනක් එකට තෝරගෙන ඇඩ් කරගන්න ඕනේ. ඇඩ් කරගෙන මේ විදිහට තමයි පෙන්වන්නේ අපිට අතින් එහෙට මෙහෙට කරාම ඒ ටික බලා ගන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. අපිට පොඩි අයිඩියා එකක් ගන්නත් පුළුවන් අපි කොහොමද එඩිට් කරගන්න ඕනේ කොහොමද මොකද්ද කොතනින්ද කපන්න ඕනේ කියලා අපි ඒක එතනට මෙහෙම දාගෙන බලා ගන්න ඕනේ හරිද ඊට පස්සේ මම මේක තනින් මට ගෙහෙන මෙහෙට කපනවා හරිද මේ ටික මට වැඩක් නැති හින්දා අන්තිම කෑල්ල කැපුවා අන්තිම කොටස ඊට පස්සේ මෙන්න පළවෙනි එම්මෙනවා එන්න රැල්ලක් හරිද ඒ රැල්ල ඒක අපි පොඩ්ඩක් ස්ලෝ මෝෂන් කරලා හදාගමු හරිද ස්පීඩ් එක අඩු කරගන්න තියෙන්නේ ඊට පස්සේ අපි මේක දාගත්තා ඊට පස්සේ පොඩ්ඩක් ඔයගලන්ට සද්දෙත් නිකන් චරපටස් කාලා නිකන් අමුතු සද්දයක් ඇහි එහෙම දාගත්තා හරිද ඊට පස්සේ මේ විදිහට මේකත් ගැලපෙන විදිහට කපා ගන්න ඕනේ මම මේ වීඩියෝ එක විනාඩි 20කට විතර ගත් එකක් මේ ටක් ගාලා ඔයාලට කියන්නේ මේක මේ විදිහට කපා ගන්න හරිද එතනිනුත් කපාගෙන ඒ වීඩියෝ එකත් අපි කැමති විදිහට ස්ලෝ කරගන්න පුළුවන් අපිට ඊට පස්සේ විශේෂම කැලල දැන් අපි වීඩියෝ කැලල ටික කැපුවා හරිද වීඩියෝ එක එතනිනුත් කැපුවා දැන් අපිට අවශ්‍ය කොටස් තියෙනවනේ මේක මම මේ බ්ලොග් එකක් හදන්න නෙමෙයි හදන්නේ මේ වීඩියෝ එකේ
ඔයාලට පෙන්වන්න තමයි මේක මේ විදිහට ඇඩ් කරගත්තේ වීඩියෝ මට මොනවා හරි ටිකක් අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මේකේ වීඩියෝ එක මම අප්ලෝඩ් කරලා තිනවා YouTube එකට. ඒක බලන්න මතක ඇතුව. ඊට පස්සේ මේ දැන් ඔයාට කියලා දෙන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. වීඩියෝ එකක් කොහොමද දැන් හදාගන්නේ කියලා. මෙතනින් මේ අපිට පුළුවන් ඒකේ ස්පීඩ් එක අපිට කැමති විදිහට අඩු වැඩි කරගන්න. කියන්නේ පටන් ගන්නකොට ස්පීඩ් එක අඩුවෙන් පටන් අරගෙන ඊට පස්සේ ඉවර වෙනකොට ස්පීඩ් එක වැඩි වෙන්නේ කොහොමද කියලා ඔයාට ඒක සාමාන්‍ය විදිහට තේරෙනවා කොහොමද ඒක කරගන්නේ කියලා. පේනවනේ දැන් මම ප්ලේ කරනකොට ඒක දැන් අපේ නංගි ඉස්සරහින් යන්නේ. එයා යන එක ස්පීඩ් එක අන්තිම හරියට ස්පීඩ් එක වැඩියෙන් දාගත්තා. මුල හරිය එයා හිමීට ඇවිදිනවා වගේ වෙන්න ස්ලෝ මෝෂන් කරගන්න පුළුවන් අපිට මේකේ. ඊට පස්සේ දැන් මම මේක ස්ලෝ මෝෂන් කරගත්ත එක ආයි නෝමල් කරගන්නවා පස්සේ ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එක අදාගත්ත එක අපිට කැමති තැන් වලින් ඒ කියන්නේ ගැලපෙන තැන් වලින් අපි මෙහෙම කට් කරගන්න ඕනේ. ඒ කට් කරගෙන දැන් මෙතනට අපිට මේ මැද්දට ඉෆෙක්ට් එකක් දාන්න පුළුවන්. හරිද? ට්‍රාන්සිෂන් එකක් දාගන්න පුළුවන් මැද්දට අපිට. ඊට පස්සේ ඒ වගේ දෙක තුනක් දැන් මම මෙතන තියෙනවා වීඩියෝ එක වෙන් වෙන තැනට පොඩි සවුන්ඩ් ඉෆෙක්ට් එකක් දානවා. ඒකට ගැලපෙන එකක් මෙතනින් තෝරගන්න ඕනේ මම. ඊට පස්සේ අපි සවුන්ඩ් ඉෆෙක්ට් එකක් දාන්න දැන් ඔයාලට පේනවා මෙතන මේ සවුන්ඩ් කියලා එකක් යට තියෙනවා. හරි. සවුන්ඩ් කියන එකට යන්න ඕනේ. ඒකට යන්නේ මෙහෙමයි. මෙතන දැන් තියෙනවනේ ඔඩියෝ කියලා. මේ ඔඩියෝ කියලා තියෙන එක උඩ ක්ලික් කරලා මම මවුස් කර්සරෙන් පෙන්නන්නම්. මේ ඔඩියෝ කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරලා ඒක ඇතුළට යන්න ඕනේ. මෙන්න මේ සවුන්ඩ් කියලා තියෙන එකට. හරිද? ඒ ගියාම ඩිවයිස් කියලා එකක් පෙන්නනවා. ඊට පස්සේ දැන් මේ මංගාව තියෙන සවුන්ඩ් ටික තියෙන්නේ ඔක්කොම. දැන් අපි ඒ ඇඩ් කරන සවුන්ඩ් එකේ නම සර්ච් කරන්න ඕනේ. දැන් මම වූෂ් කියලා එකේ නම දාලා තියෙන්නේ. ඒක මෙතනට මේ විදිහට ඇඩ් කරලා ඒක ගැලපෙන දැන් මේ වීඩියෝ එක මේ පැත්තේකට ට්‍රාන්ස්ෆර් වෙන තැනට මැදට දා ගන්න ඕනේ. එතකොට ෂුක් ගාලා සද්ද එනවා වීඩියෝ එක මාරු වෙනකොට. ඒක පොඩි කියන්නේ ඒක ලස්සනයි ඔයා කරන වැඩේ කොහොමුණත් ඔයාට ඒක ගැලපෙනවා නම් ඔයා මේක දාගන්න. නැත්නම් මේට වැඩි වෙනස් සද්දයක් ඔයාට ගැලපෙන එකක් දාගන්න. ඒක ඔයා YouTube එකෙන් ඔයාට ඒ වගේ සද්ද හොයාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් මම මේකේ ස්පීඩ් එක අඩු කරලා ඒකට ට්‍රාන්ස්මිෂන් එකක් දාගත්තා. ඒ දාගෙන ඔයාලට පේනවා ඇති චුක් ගාලා දැන් එතනත් මාරු වෙනවා. එතනටත් ගැලපෙන ඉෆෙක්ට් එකක් දාගෙන ආයි මම ඒ වූෂ් සද්දේ ඇඩ් කරගන්න. ඊට ඒක මෙතනට ගන්නට ගෙනල්ලා තියාගන්නවා. තියාගෙන ඔයාලට පේන්නේ නැති ඒකේ සද්ද. හරි. ඊට පස්සේ මේකේ අපිට සද්ද අඩු වැඩි කරගන්න පුළුවන්. ඊගාවට ඇඩ් කරගන්න ඕනේ ග්‍රීන් ස්ක්‍රීන් එකක්. හරිද? දැන් ඒ ග්‍රීන් ස්ක්‍රීන් එක මම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එකක් දාන්නම්. ඒක ඇඩ් කරගන්න ඕවලේ එක. මෙතනදී ඕවලේ කියන ඒක උඩ ක්ලික් කරලා මේ ඕවලේ එකට ගිහලා ඇඩ් ගිහලා දැන් මෙතන අපිට වීඩියෝ අපේ ගැලරිය ආපහු පෙන්නනවා තියෙනවා. එතන දැන් ඇඩ් කරගන්න ඕනේ. මේ විදිහට දැන් ඒක ඇඩ් කරගත්තා මේ විදිහට තමයි පෙන්වන්නේ. දැන් ගොඩක් අය මම දැකලා තියෙනවා ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරන්න දන්නේ නැතුව මේ විදිහටම දාලා දෙනවා. ඒතර මෙහෙම කැතයිනේ. මේක අපිට අතින් ලොකු පුංචි කරලා හදාගන්න පුළුවන්. මේ විදිහට මේක මැද්දෙන් තියෙනවා. යට තියෙන සෙට් එකේ තියෙනවා remove bg කියලා එකක් තියෙනවා. ඒක ඇතුළට ගියාම තියෙනවා chrome key කියලා එකක් තියෙනවා. හරිද? ඒක උඩ ක්ලික් කරලා color picker කියලා තියෙන එක මේ තියෙන අන්න ඒක තෝරලා අපිට අයින් කරන්න ඕන පාට මේකේ. දැන් අපිට මේකේ අයින් කරගන්න ඕනේ කොළ පාට ටිකනේ. කොළ පාට ටික තෝරන්න ඕනේ. අන්න එහෙම කොළ පාට ටික තෝරලා ආපහු chrome key එක ඇතුළට ගිහිල්ලා intensity කියලා එකක් තියෙනවා. මතක ඇතුව 50 දාගන්න. ඒක තෝරගත්ත එක 50 දාගත්තාම ඇති. කොළ පාට එක ගිහිල්ලා දැන් අපි මේකට අර one eternity later කියන එකක් දාගත්තා නම් හොඳයි කියලා හිතනවා. මේ වීඩියෝ එක මැද්දෙන් කපාගෙන one eternity later මේකත් ඔයාලට link දාලා තියෙනවා download කරගන්න. ඊට පස්සේ දැන් මේ වීඩියෝ එක දැන් අපි සරලව වීඩියෝ කැලි ටිකක් එහෙම කරලා එකතු කරගත්තා YouTube එකට දාන්න පුළුවන් විදිහට. එච්චර ලොකුවට හිතන්න දෙයක් නැහැ. පොඩි වැඩයි තියෙන්නේ ඔයාලට YouTube එකෙන් සල්ලි හොයන්න. වීඩියෝ කරන්න දේවල් ටිකක් විතරයි ඔයාලට ඕනේ. ඔයාට තේරෙන්නේ නැති දේවල් ටිකක් මම මේ සරලව කියලා දෙන එක තමයි කරන්නේ. හරි. ඊට පස්සේ දැන් අපිට මෙතන තියෙනවා හොඳම එක. මෙතන තියෙනවා 1080p කියලා. හරිද? 1080p කියලා තියෙනවා. ඒක තමයි මම තෝරලා තියෙන්නේ. මේකේ තියෙනවා 2K 4K වෙනකන් අපිට මේකෙන් එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. අපිට 1080 ඇති දැනට. ඊට පස්සේ ෆ්‍රේම් රේට් එක සාමාන්‍ය 30ක් තිබුණාම ඇති. mbps කියලා තියෙන එක ඔය තියෙන මීඩියම් තිබුණා නම් ඇති. ඊට පස්සේ මේ විදිහට අන්න ඒක උඩ ක්ලික් කරලා හරිද? එහෙම ක්ලික් කරලා save to device දෙන්න. ඒක දුන්නාම සර්බර ගාලා එක්ස්පෝර්ට් වෙන වීඩියෝ එක
ඊට පස්සේ ඔයාලට තියෙන්නේ YouTube එකට අප්ලෝඩ් කරගන්න. මේක මෙතනින්ම අප්ලෝඩ් කරන්න එපා. වෙනම YouTube එකට ගිහිල්ලා YouTube app එක හරහා අප්ලෝඩ් කරගන්න. මම මේ වීඩියෝ එක දාන්නම් මේ වීඩියෝ එකේ අවසානෙට මම මේකෙන් හදාගත්තු එක. හරි එහෙනම් වැඩේ ඉවරයි. ඔයාලට මේක තේරුන්නේ නැත්තම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න මට හවල් දේ තේරුනේ නැහැ කියලා. හරි මං ඔයාලට කියලා දුන්නා සරල විදිහට කොහොමද වීඩියෝ එක හදාගන්නේ කියලා. ඔයාලට පුළුවන් දැන් මේ විදිහට වීඩියෝ එකක් කපලා කොටලා හදාගෙන අදම YouTube channel එකක් පටන් ගන්න. YouTube එකෙන් සල්ලි හොයන්න බැරි නෑ අනිවාර්යෙන් පුළුවන් YouTube එකෙන් සල්ලි හොයන්න. ලංකාවේ YouTube පාවිච්චි කරන පිරිස මිලියන 7කට වැඩිය ඉන්නවා. ඒ ඉන්න කට්ටියව ඔයාගේ audience එක කරගෙන ඔයාට YouTube එකෙන් ඉක්මනින්ම සල්ලි හොයන්න පුළුවන්. අදම try කරන්න. එහෙනම් වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. මාව subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.